අද කියන්නේ යන්නේ ඛේදජනක සිද්ධිය සම්බන්ධයෙන්. ඒ පහුගිය සිකුරාදා මොරොක්කෝවේ ඇති වුණු භූමිකම්පනය ගැන. ඉතින් මොරොක්කෝ කියන්නේ උතුරු අප්‍රිකාවේ පිහිටි රටක්. මොරොක්කෝවේ මරකේෂ් කියන නගරය ආශ්‍රිතව සිදුවුණු භූමිකම්පනය. මේ වෙනකොට පුජ්‍යලයන් 2000කට අධික පිරිසක් මිය ගොස් තිබෙන බව වාර්තා වෙනවා. ඉතින් මේ භූකම්පනය සහ මොරොක්කෝ ගැන පුංචි විස්තර කිහිපයක් කියන්නයි අද හමුවන්නේ. ඇමරිකානු භූවිද්‍යා සමීක්ෂණ ආයතනයට අනුව මේ භූමිකම්පනය රිච්ටර් පරිමාපයේ 6.8ක් මේක ගොඩබිම සිදු වූ විශාල භූකම්පනයක්. ඉතින් මේ භූකම්පනයත් එක්කම මේ මොරොක්කෝවේ ඇට්ලස් කඳුපන්ති ආශ්‍රිතව පිහිටි මරකේෂ් නගරය විශාල වශයෙන් විනාශ වුණා. ඇතර මේ භූකම්පනය සිදු වූ ඇට්ලස් කඳු වැටියේ එපිසෙන්ටර් එක සිට මරකේෂ් නගරය පීඩා තිබුණ කිලෝමීටර් 70ක් පමණ දුරින්. නමුත් මේ භූකම්පනය ඉතා දැඩි ලෙස මේ පැරණි නගරයට බලපාලා තියෙනවා. ඉතින් මේ වෙනකොටත් විශාල පිරිසක් මිය ගොස් තිබෙනවා. CCD දර්ශන නිකුත් වෙනවා. ඉතා විශාල හානියක් සිදුව තිබෙන ආකාරය. මොරොක්කෝව උතුරු අප්‍රිකානු රටක්. ඉස්ලාම් රටක්. ඉතින් මේ මොරොක්කෝවේ අගනුවර රබාත්, නමුත් ප්‍රධාන නගරය කැසබලන්කා. මේ මරකේෂ් නගරය හතරවෙනි විශාලතම නගරය. නමුත් මේ මොරොක්කෝ ආර්ථිකයට ගෙන එන්නේ ඉතා විශාල දායකත්වයක්. ඒ සංචාරක කර්මාන්තය තුලින් වසරකට මිලියන ගණනක් සංචාරකයන් මේ රෙඩ් සිටි එකට එනවා. ඉතින් මේක යුනෙස්කෝ හෙරිටේජ් සයිට් එකක් විදිහට නම් කරලා තිබෙනවා. මොකද මේක පෞරාණික රාජධානියක් පිහිටි නගරයක්. ඉතින් මේ රෙඩ් සිටි කියලා කියන්නේ මේකේ ගොඩනැගිලි විශාල වශයෙන් රතු රෙඩ් සෑන්ඩ් ස්ටෝන් වලින් හදලා තියෙන නිසා. ඉතින් මේ රෙඩ් සිටි එක මේ භූකම්පනයත් එක්කම ඉතා විශාල හානියකට ලක් වුණා. මොරොක්කෝවේ මේ වගේ භූමිකම්පනයක් ඇත්ත තිබෙන්නේ වසර 50කට විතර පස්සේ. විශාල භූකම්පනයක්. ඉතින් මේක මොරොක්කෝ ආර්ථික විශාල හානියක් සිදු කරලා තිබෙනවා. ඉතින් මේ භූකම්පනය ඉතා භූමියේ ඉතා පහළ කිලෝමීටර් 26ක් පමණ යට තමයි සිදුවලා තියෙන්නේ. නමුත් මේ හානිය මේ පැරණි නගරයට ඉතා දරුණු ලෙස බලපාලා තියෙනවා. ඉතින් මේ වෙනකොටත් ගලවා ගැනීම සිදුවීම් පවතිනවා. ඉතින් මොරොක්කෝ වෙත විශාල වශයෙන් ප්‍රංශය, ස්පාඤ්ඤය, ඇමරිකාව ඇතුළු රටවල් ආධාරය යවමින් සිටිනවා. ඉතින් මොරොක්කෝවට මෙම හානිය ඔවුන්ගේ ආර්ථිකයට විශාල වශයෙන් බලපානු ඇතැයි මාධ්‍ය වාර්තා කරනවා. ඉතින් මේ කුඩා විස්තරය අද ගෙනාවේ මේ භූකම්පනය ගැන. ලෝක මාධ්‍ය වාර්තා කරනවා මේක විටින් විට. ඉතින් මොරොක්කෝයේ සිදු භූකම්පනය ඇතුළු තවත් දේශ විදේශ තොරතුරු එක්ක තවත් ඉක්මනින් හමුවන්නම්. ඔබට සුබ දවසක්.